ගයිස්, මේ තියෙන්නේ මං අඳුරන කැම්පස් එකේ නංගි කෙනෙක් පාට් ටයිම් එකක් කරන්න අර ඔන්ලයින් පේජ් එකට මැසේජ් එකක් දාලා ඒ පේජ් එකේ නමත් මං මෙන්ෂන් කරන්නම්. එයාලා බලන්න මුලින්ම කියනවා 2000ක් දාන්න කියලා එයාලට ජොයින් වෙන්න. හරිද? ඊට පස්සේ සල්ලි දැම්මට පස්සේ එයාලා රිප්ලයි කරන්නෙත් නෑ. කිසිම දෙයක් ඒ කියන්නේ රෙස්පොන්ස් එකක් නෑ. ඉතින් බලන්නකෝ කී දෙනෙක්, ඒ කියන්නේ පොඩි ළමයි සාමාන්‍යයෙන් අපි වුණත් පාට් ටයිම් එකක් කරලා කීයක් හරි හොයාගන්න ආසයිනේ. ඔය වගේ ළමයි කී දෙනෙක් අසරණ වෙනවද බලන්නකෝ මේ මිනිස්සු කරන වැඩ වලින්. කියන්නේ 2000 ගානේ කී දෙනෙක් දාන්න නැතිද මේ මිනිස්සු. මං මේක ෂෙයා කරන්න හිතුවේ ගයිස් මේ වගේ තව කවුරුත් රැවටෙන්න හොඳ නැති හින්දා ඔයාලත් මේ වගේ පේජ් වලට සල්ලි දාන්න හදන්න එපා. ඒක නිසා තමයි මම මේක ෂෙයා කරේ. මේකට ඇක්ෂන් එකක් ගන්න මොනවා හරි දන්න කෙනෙක් ඉන්නවා නම් කමෙන්ට් එකක් දාන්න අනිවාර්යෙන්ම. ගයිස්, මේ තියෙන්නේ මං අර කිව්ව පේජ් එක. මං ඒකේ ස්පින් වීඩියෝ එකකුත් දැම්මා. ඒ පේජ් එකට ගියාට පස්සේ හිතෙනවා නම් මේක කරන්නේ බොරුවක් කියලා. බලන්න කී දෙනෙක් මැසේජ් දාලා තියෙනවද. කී දෙනෙක් රවට්ටලා අද කට්ට හැබැයි හෙට.